Hi guys! අද අපි ඇවිල්ලා ඉන්නේ The Kingsbury Colombo. ඉතින් දැන් අපි ඔයාලට පෙන්වන්න යන්නේ අපි නැවතලා හිටපු රූම් එකේ විසිට් එකක්. මෙන්න මේ විදිහේ වීව් එකක් තමයි අපි නැවතලා හිටපු රූම් එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ රූම් එක ප්‍රමාණයෙන් විශාලයි. ඒ වගේම තමයි මේ රූම් එකේ මිල සාමාන්‍ය රූම් එකකට වඩා ටිකක් මිල අධිකයි. මෙන්න මේ පැත්තෙන් අපි වින්ඩෝ එක දිහා බැලුවොත් අපිට පේන්නේ පෝට් සිටි එක. මේ රූම් එක තියෙන්නේ ඇත්තටම කිව්වොත් Kingsbury Hotel එකේ 9th floor නැත්නම් executive floor එකේ මේ පැත්තේ window එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් Honey Beach Club එක. breakfast buffet එක ගත්තොත් ඒකේ Sri Lankan food items, English food items වගේම Indian food items දැක ගන්න තිබුණා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ English food items විදිහට bakery items, sausages වර්ග, pancake වර්ග, butter වර්ග වගේම fresh juice වර්ගත් තිබුණා. ඉතින් මෙයාලට පේන්නේ ශ්‍රී ලංකන් food items විදිහට අපි බෙදාගත්ත දේවල් කිරිබත් එක්ක මාළුයි ලුණු මිරිසුයි රොටි වර්ග ඒ වගේම තමයි ඔම්ලට් වර්ග තියෙනවා අපිට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඒකට චීස් වර්ග, මෂ්රූම් වර්ග, අනියන් වගේ දේවල් ඇඩ් කරගන්න පුළුවන්. ඩිනර් බුෆේ එකත් සාමාන්‍යයෙන් බ්‍රෙක්ෆාස්ට් බුෆේ එක වගේම තමයි. හැබැයි ඒකේ අපිට දැක ගන්න තිබුණ ටිකක් ඇක්ෂන් ස්ටේෂන් අයිටම් වර්ග. ඉතින් මේ විදිහට තමයි අපි ඩිනර් එකට ගත්ත දේවල් තියෙන්නේ. සොසේජස් වර්ග, පීසා වර්ග, ඒ වගේම බත් වර්ග, නූඩල්ස් වර්ග තිබුණා. ඉතින් අපි දවස් දෙකක්ම හොටෙල් එකේ නැවතලා හිටපු නිසා දෙවෙනි දවසේ බ්‍රෙක්ෆාස්ට් එක තමයි ඔයාලට මේ දැක ගන්න තියෙන්නේ. ඉතින් කලින් දවසට වඩා වැඩි වෙනසක් දෙවෙනි දවසේ තිබුණෙත් නැහැ. මෙන්න මේ විදිහේ ෆුඩ් අයිටම්ස් වර්ග තමයි අපි දෙවෙනි දවසේ ආහාරයට ගත්තේ. මම කලින් කිව්වා වගේ කිංස්බරි හොටෙල් එකේ ඩිනර් එකේ ටිකක් ඇක්ෂන් ස්ටේෂන් අයිටම් වර්ග තිබුණා කියලා. ඉතින් මේ තමයි කොරියන් ජපනීස් ක්‍රමයට ස්ටීම් කරලා මීට් වර්ග තියෙන ඩිම් සුම් හවුස් කියන ඇක්ෂන් ස්ටේෂන් එක. ඉතින් මේකේ රස ගත්තොත් ලොකු ස්පයිසි ගතියක් නැහැ. ගොඩක් ස්ටීම් කරපු මීට් වර්ග තමයි තිබුණේ. පෝක් වර්ග සහ චිකන් වර්ග. ලන්ච් එකට බුෆේ එකක් තිබුණේ නැහැ. ඒකෙදි අපිට තිබුණේ අලා කාට් මෙනියු එකක්. ඉතින් අපි ඒකෙන් ඕඩර් කරපු ෆුඩ් අයිටම්ස් තමයි මේ ඔයාලට දැක ගන්න තියෙන්නේ. Hope you guys enjoyed this video. ඉතින් අපේ channel එක subscribe කරලා like කරන්න.